වාසනාවන්ත දවසක් වේවා ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට අද මම ඔයාලට අරගෙන ආවා රසම රස ෆ්‍රයිඩ් රයිස් රෙසිපියක් රෙස්ටුරන්ට් එකේ රසට වඩා රසට ඔයාලට මේක අජිනොමොටෝ දාන්නේ නැතුව හදාගන්න පුළුවන් රෙස්ටුරන්ට් එකක් කෑම කඩයක් පටන් ගන්න ඉන්න කෙනෙකුට උනන් මේ රයිස් රෙසිපිය ගොඩාක් වැදගත් වෙනවා හරිම රසට හදලා විකුණන්න පුළුවන් ඉක්මනටම කියලා දෙන්නම් කොහොමද හදාගන්නේ කියලා फ्राइड राइस हदन गना कीरी सांब हाल मेतन ग्राम हे पनाहा करगन तीनवा लून तेहें एकाक दागनवा वालट सामान्य सांब हाल पुलवांग एवगेम विदेश गतवेला इनकन सोना मंसूरी हाल तीनवा एक सांब हाल वगेम पड़ी अट तीन्ने एक पुलवांग एमता बासमती हाल पुलवांग बत्ति का हरियटम उयागा गिंदर गोड़ाक वैडिकर उपा वतर अड्डूम तीला तीन निशा गिंदर अड्डूम तीयागा इतकोट वाले अड्डू अतर प्रमाण की बत्ति के बेरीवेन तो हट उगा पुलवाड़ पोलतेलते हैं दिखा कितर इकतकनवा इतकोट वाले बत्ट वेमेव गन पुलवांग बत्ति के पीयने वहला तीयनवा ईट पास कुकल मस्टिक तंबगाने सामान्य प्रमाण वत्र मे वलंदर दालतीनो लून तेहें एखाक दागा हाल ग्राम हे पनहट अलट पुलवनी कुकल मस्क्रैम तुनसीय फंसीय तर प्रमाण आगा मम मे बत्तिक हदाने हतर दिनकट किदर पस दिनकट हाई दिनकट कलट पुलवनी हाल किलोकाय कुकल मस्क्रैम फंसीयर गा कुकुल मस्टिक एक्तुरगन तलागत गमीरीस्ते हम बागेकूत एक्तुरगनवा मेवेलावधि मगे बत्ति के वतर हिंदी तीनवा हट बत्ट वेमेंड इधीला तीनवा बत्ति के हट कूर गेवा ममदेम बत्ति के निवेन्न तील तीनवा रईस इकट बत्तिरगा निविच बत्तिरगा अव्यम बत्ति के खलीम उतकीन तील तीन ममद मेकट इलवल जाति हतराकरगनवा वालट कमतीना अड्डू प्रमाण एक्तरगा पुलवांग मुलिम मम पड़ गोवा के हीनियटम लियागनवा लियागत गोवट वेनम बोले कदालाकिन तीनवा मीलंगट मैं लीक स्टिक लियागना दाने लीक स्टिक होदल तीन मेन मे क्रमेट चुट दिगट लीक स्टिक लियागा इतकोट बत्ति के अद हम हरम लसनाई इक कैरेट अलगन तीन पुत कुरगा सोदल अरगन तीन कैरेट मैं मे क्रमेट दिगट अतर समय लियागा राइस का खादन कैरेट लीक्स गोवा की आने का अनिवार्यम दागा मीलंट मम अरगन तीन बोन चिटिका बोन चिटिका मम दिगड़ अतट लियागनवा बोन ची वाला कम तीना वितरा दागन पुलवांग कुकुल मस्टिक तंबुनाट पास वत्र पेरला निवेन तील तमय में विधि खाली गलवगा कुकुल मस्टिक तंबुनाट पास एक निवेन इकट वतने पा वतर बेरलाकिन तीला मे क्रमेट कलवगा वालट ओण कुकुल मस क्याली गलवान खाली मे कुकुल मस क्याली गंबर तेलेट बेदलगना पुलवांग गारूम गलवन कुकुल मस्टिक हट तीर वलट गलवगा पुलवांग इकमें गलवगना पुलवांग मे विधि ओखमट गलवगत्ता रईस हदान खाली ओखमट मे विधि सूदान करगा नूने मे तीन लियागत बोन कैरेट इवगेम बितर हतर करगन तीनवा पोत पिटी वंगड़ी तलागत सुधुलून बिग पहाक अंगल बागक विर इंगुर क्याल को मेतन तीनवा मेतन तीनवा हीनीट लियागत गोवाटिक मे तीन हीनीट लियागत लीक स्टिक मे वलंद लिपे तेल तीन सामान्य गिंदरे कुकुल मस्टिक गंबर तेले बेदगते नींदम मेवेलावधि पोलते मेस हतरक्तर इकतकरगनवा मुलिम तलागत इंगुरटिकाय सुधुलून टिकाय इकतकरगनवा
එඟුරු සුදුළුන් ටික තප්පර 30ක් විතර තියන්න ඇරලා මම කුකුල් මස් ටික එකතු කර ගන්නවා. ඒ වගේම පොඩි රම්ප කෑල්ලකුත් එකතු කර ගන්නවා. මේක එකතු කරගන්නේ කුකුල් මස් වල පිළිගඳ තියනවනම් යන්න. මේ ටික මං හොඳට කලවම් කර ගන්නවා. ඒ වගේම විනාඩි 2ක් 3ක් මේ ටික තියලා තියනවා. තෙලේ චුට්ටක් කුකුල් මස් බැදෙන්න දෙන්න. ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කර ගන්නවා. සෝය සෝස් එකත් ලුණු රස නිසා ඔයාලා රස අනුව ලුණු එකතු කර ගන්න. මීළඟට මම බිත්තර ටික එකතු කර ගන්නවා. බිත්තර ටික එකතු කරගත්තට පස්සේ ගින්දර ගොඩාක් වැඩි කර ගන්නවා. දැන් ගොඩාක් වැඩි ගින්දරේ තමයි මම රයිස් එක හදා ගන්න හදන්නේ. බිත්තර ටික කැට කර ගන්නවා. බිත්තර ටික එකතු කරගත්තු ගමන්ම මේ විදිහට කැට කරන්න ඕනේ. දැන් අත ඉක්මන් කරගෙන තමයි රයිස් එක හදා ගන්න ඕනේ. ගෝවා ටික එකතු කර ගන්නවා. කැරට් ටිකයි බෝංචි ටිකයිත් එකතු කර ගන්නවා. අඩු ගින්දරේ තියාගන්න එපා, එළවලු වලින් වතුර උනනවා. මම එළවලු ටික හොඳට කලවම් කරනවා. එළවලු එකතු කරලා තප්පර 30ක් ගියාට පස්සේ මම මේ සෝස් මිශ්‍රණය එකතු කර ගන්නවා. තක්කලි සෝස් මේස හැඳි 1යි, සෝය සෝස් මේස හැඳි 2යි, සීනි මේස හැඳි 1යි කලවම් කරලා තියෙන්නේ. සීනි ටික දිය වෙනකන් හොඳට කලවම් කරලා තමයි එකතු කරගන්න ඕනේ. සෝස් මිශ්‍රණය එකතු කරපු ගමන්ම එකපාරක් දෙපාරක් කලවම් කරලා බත් එකතු කරගන්න ඕනේ. ඒ නිසා ඔයාලා බත් ටික මෙහෙම දාන්න පහසු භාජනයක දාලා තියාගන්න. දැන් ඉක්මනට ඉක්මනට බත් එක විනාඩි 2ක් විතර මේ විදිහට කලවම් කර කර තියාගන්න ඕනේ. ගින්දර ගොඩාක් වැඩි ගින්දරේ තියෙන්නේ. විනාඩි 2ක් ගියාට පස්සේ මම ලීක්ස් ටික එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. තලාගත්තු ගම්මිරිස් ටිකත් එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මම මේක ඉක්මනටම ලිපෙන් බා ගන්නවා. මේ විදිහට මම රයිස් පිඟානකට බෙදා ගන්නවා. මේක කන්න මම ගත්තේ මම හදාගත්තු චිලි පේස්ට් එක. චිලි පේස්ට් එක හදලා දැනට මාස 3ක් වෙනවා මම ෆ්‍රිජ් එකේ දාලා තමයි තියාගත්තේ. ඔයාලට චිලි පේස්ට් රෙසිපි ඕනේ නම් මම පළවෙනි කමෙන්ට් එකේ දාන්නම්, බලලා හදාගන්න. මේ විදිහට චිලි පේස්ට් මේස හැන්දක් විතරක් දාගන්නවා. ෆ්‍රිජ් එකේ දාපු චිලි පේස්ට් බෝතලෙන් කන්න ගන්නකොට ටිකක් මම වෙනම අරගෙන රත් කරලා තමයි කන්න ගන්නේ. ඉතින් මං හිතනවා වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ගෙදර හැමෝටම හදාගෙන කන්න පුළුවන්. ගෙදරට 10 දෙනෙක් එනවා නම් ඔයාලට පුළුවනි හාල් කිලෝ 2ක රයිස් හදන්න. හාල් කිලෝ 2කින් 12 දෙනෙකුට ඇති වෙන්න කන්න රයිස් හදා ගන්න පුළුවන්. වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාටත් ඔයාගේ පවුලේ හැමෝටම නිරෝගී සුව වේවා.